සීයා කොහමද? මොකද එදා එනවා කියලා ආවේ නැත්තේ? මට වල්ලි වාදය දැන් නේ උනේ. ඒ සීයා මොකක් හරි කරදරයක්වත් වුණාද? මට පොඩි පොතේ අමාරුවක් හැදෙන වල්ලි. ඉතින් එන්න බැරි වුණා ඒක හින්දා. ඔව් කට්ටිය පන්සලේ දාන බෙදන්න බලාගෙන හිටියා මේ සීයයි කියලා. කොහොම හරි පැය භාගයක් විතර බැලුවා මේ ආපු නැති හින්දා අපි ඉතින් කට්ටිය වැඩේ කරා. මොකද උනේ එදා? මට පොඩි අමාරුවක් හැදිලා ගියා නේ බේත් ටිකක් ගන්න. දැන් හොඳයි. දැන් හොඳයි. ඉතින් මේ එද මහත්තයා මොකද කිව්වේ? එද මහත්තයා කිව්වා මල්ලි ඉතින් මේ කාපු බීපු දෙයක් වෙන්න ඇති මෙහෙමයි කියලා චෙක් කරා ඔක්කොම. ඉතින් සීයා කලින් දවසේ මොනවද එහෙම කෑවද? මං මල්ලි හතු වගයක් කෑවා. ආ ඒ හතු වලත් එක එක වර්ග තියෙනවා නේද? ඔව් ඔව් එද මහත්තයත් ඒකම කිව්වා. එක එක විෂ ජාති තියෙන ඒවා තියෙනවා, හොඳ ඒවත් තියෙනවා මෙහෙමයි කියලා. එද මහත්තයාගෙන් අහන්න එපා අපි කොහොමද හොඳ ඒවා හොයාගන්නේ, නරක හතු විෂ හතු කොහොමද හොයාගන්නේ කියලා. මං ඇහුවා බං එද මහත්තයා මාර කතාවක් නේ කිව්වේ. ඇයි වෙද මහත්තයා මොකද කිව්වේ? වෙද මහත්තයා කිව්වා කලින් දවසේ කාලා පහුවදා උදේ නැගිට්ටොත් එව්ව හොඳ හතු කියලා. ඈ?